ගොඩක් සතුටුයි. ඉතින් අපි ගොඩක් කට්ටිය අපිව අඳුරගත්තා. වාසනා කියන චරිතෙත් හොඳ කැපී පෙනෙන චරිතයක් වුණා. අපිවත් කැපී පෙනෙන චරිත වුණා. මේ වාසනාගේ YouTube channel එකෙන් පස්සේ තමයි මේ අපිව කවුරුත් අඳුරගත්තේ. channel එක බලන ගොඩක් අය ඉන්නවා. YouTube channel එකට සම්බන්ධ වෙලා නෑනේ. සම්බන්ධ වෙලා අපි මෙයාගේ YouTube channel එක subscribe කරලා සම්බන්ධ වෙන්න. එතකොට අපි පෙරහැරකට යනකොට වුණත් ටක් ගාලා අපේ channel එකෙන් අපි දානවා. නම් ඒ කට්ටියට උනත් දැනගන්න පුළුවන්. ඒව බලන එකට ඇවිල්ලා බලන්න එන්න පුළුවන් එයාට. අවසරයි රාකොත් මාලිගාවට දෙයි හාමුදුරුවන්ට වැඩ ඉන්න. ආලති ගැයුමයි එවිදුම් වරමයි උදම් බඳින් පැති හරෝ හරා වැඩිපත විදුමයි ගිරිපත මැගියයි උදම් බඳින් පැති හරෝ හරා. කොහොමද? ඈ? සනීපෙට නානවනේ? ඈ? සනීපෙට නානෝ? ඔව්. ඔන්න ඔයාගේ channel එකට ලක්ෂ 2ක් වෙලා හොඳේ. ලක්ෂ 2ක් නේ? දෙකක් එකතු වෙලා. ඔව්, ඉතින් බොහොම සතුටුයි අපිට ලක්ෂ 2ක් එක්ක නෑ කියන්නේ ලක්ෂ 2 නේ මේ මෙයාට ආදරේ අය නම් ඉතින් මිලියන ගාණක් ඉන්නවා. අපි ඒ අයට කියන්නේ මේ වාසනාගේ YouTube channel එකට සම්බන්ධ වෙන්නේ කියලා. ඉතින් ඒක තමයි හරි ඔරිජිනල් වීඩියෝ යන්නේ වාසනාගේ මේ YouTube channel එකේ තමයි. ඔව් ඔව්. ඔයා බලන කට්ටිය නම් මිලියන 65ටත් වැඩි. හැබැයි ඔයාගේ channel එකේ ඉන්න ලක්ෂ 2ක් වෙලා. ඔයාට ආදරේ ඔක්කොටම එන්න කියමුනේ. ඇත්තටම ඉතින් ගොඩක් සතුටුයි. ඉතින් අපි ගොඩක් කට්ටිය අපිව අඳුරගත්තා. වාසනා කියන චරිතෙත් හොඳ කැපී පෙනෙන චරිතයක් වුණා. අපිවත් කැපී පෙනෙන චරිත වුණා මේ YouTube channel එක පටන් ගත්තට පස්සේ. නැත්නම් ඉතින් අපිව එච්චර කවුරුවත් මේ දැන හඳුනගත්තේ නෑනේ. මේ වාසනාගේ YouTube channel එකෙන් පස්සේ තමයි මේ අපිව කවුරුත් අඳුරගත්තේ. ඔව්. ඇත්තටම ගොඩාක්ම හොඳ මේ අය තමයි අපිත් එක්ක දැන් සම්බන්ධ වෙලා ඉන්නේ. ඒක අපිටත් තියෙන සතුටුයි ඉතින් ඒක. බලමු ඉතින් ඉදිරියට අපි අපේ YouTube channel එක තව දියුණු කරගෙන ගමනක් යන්න බලමු අපි. ඒ වගේම සියලු දෙනාට අපි එන්න කියලා ආරාධනා කරමු. බලන කට්ටිය ගොඩක් හිටියට සම්බන්ධ වෙන කට්ටිය අඩු වෙලා තියෙනවා. අඩු වෙලා තියෙනවා. එන්න කියලා ආරාධනා ඔව්. ඔව්, මේකයි අර වාසනාගෙන් දැන් මෙයාගේ නමෙන් තියෙන YouTube channel තියෙන Facebook තියෙන හරි channel එක තියෙන්නේ මේක තමයි අපේ සුබෝධ අයියා කරන YouTube channel එක තමයි හරි YouTube channel එක. මේ අපි කියන්නේ ඒකට කාටවත් සම්බන්ධ වෙන්නේ කියලා. මෙයාගේ මේ YouTube channel එක බලන ගොඩක් අය ඉන්නවා. හිටියට මේ YouTube channel එකට සම්බන්ධ වෙලා නෑනේ කවුරුවත්. ගොඩක් කට්ටිය බලන අය හිටියට සම්බන්ධ වෙලා. අපි කියන්නේ මෙයාගේ YouTube channel එක subscribe කරලා අපේ YouTube channel එකට සම්බන්ධ වෙන්න. එතකොට අපි පෙරහැරකට යනකොට වුණත් ටක් ගාලා අපිට මේ අපි අපේ channel එකෙන් අපි දානවා. එතකොට ඕන කෙනෙකුට දැනගන්න පුළුවන් වාසනා ඉන්නේ කොහෙද බලන්න ඒ කිට්ටුව අවට කට්ටිය ඉන්නවා නම් ඒ කට්ටියට උනත් දැනගන්න පුළුවන්. එයාව බලන්න එන්න අපි ඉන්න තැනකට ඇවිල්ලා බලන්න එන්න පුළුවන් එයාට. ඉස්සරහට මොකද්ද තියෙන්නේ ඉස්සෙල්ලම රාජකාරිය? අපිට තියෙන ඉතින් අපේ ඉස්සෙල්ලම රාජකාරි තියෙන කතරගම දෙයි හාමුදුරුවෝ වැඩමවීම තමයි. දැන් සූදානම් ඉන්නේ. ඔව්, දැන් මේ ඒකට සූදානම් වෙන ගමන් තමයි අපි.